ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ බිත්තර හදන්න පුළුවන් රසම රස ක්‍රමයක්. මේ රෙසිපි එකට අපි ගන්න තඹපු බිත්තර. ඉතින් හරිම ලේසියෙන් පුංචි වෙලාවකදී හදන්න පුළුවන් රෙසිපි එකක්. ඔයාලා බත් එක්ක කන්න මේ කරි එක හදනවා නම් මේ කරි එක විතරක් වුණත් ප්‍රමාණවත්. රොටි, ආප්ප, ඉන්දියාප්ප, චපාති වගේ දේවල් එක හොඳටම ගැලපෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා තඹගත්ත බිත්තර 3ක්. මුලින්ම අපිට පුළුවන් මෙන්න මේ විදිහට බිත්තර ටික ග්‍රේට් කරගන්න. ග්‍රේටර් එකක් නැත්නම් ඔයාලට පුළුවන් ගෑරුප්පුවකින් මේක ලේසියෙන්ම කරගන්න. මම දැන් මේ පෑන් එකට එකතු කරනවා තෙල් මේස හැන්දක් හෝ දෙකක්. තෙල් ටික හොඳටම රත් වෙනකොට එකතු කරනවා රට ලුණු ගෙඩි එකහමාරක්. ඉඟුරු සුදු ලුණු පේස්ට් එක තේ හැඳි භාගයක්. මේ ටික දැන් ඔයාලා රන්වන් පාට වෙනතුරු හොඳට බැද ගන්න. මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාටට ආවට පස්සේ මම එකතු කරනවා තක්කාලි. මෙතන තියෙනවා පොඩියට කපාගත්ත තක්කාලි මධ්‍යම ප්‍රමාණයේ ගෙඩියක්. දැන් ලුණු ටිකයි තක්කාලි ටිකයි මෙන්න මේ වගේ හොඳට කවලම් කරලා බෙද ගන්න. තක්කාලි ටික මෙන්න මේ වගේ හොඳට මෙලෙක් වුණාට පස්සේ ලිප අඩු කරන්න. ඊළඟට එකතු කරන්න මිරිස් කුඩු තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක්, චිකන් කරි කුඩු තේ හැන්දක් තේ හැඳි එකහමාරක් විතර. ඊළඟට ඔයාලගේ රස අනුව ලුණු එකතු කරන්න. දැන් මේ ටික අපි චුට්ටක් බැද ගනිමු. ඊළඟට මම එකතු කරනවා ග්‍රේට් කරගත්ත බිත්තර ටික. බිත්තර ටික මෙන්න මේ වගේ හොඳට කවලම් කරලා අපිට දැන් පුළුවන් වතුර කෝප්පයක් එකතු කරන්න. මෙන්න මේ වගේ භාගයට හිඳෙනකොට මම එකතු කරනවා කරපිංච ටිකක්. මම දැන් එකතු කරන්නේ ගම්මිරිස් කුඩු තේ හැඳි 8න් එකක්. දැන් අපිට පුළුවන් අපේ කරි එක කවලම් කර කර හිඳවා ගන්න. මධ්‍යම ගින්දරේ ලිප තියා ගන්න. මේ වෙලාවේදී ඔයාලා ලුණු රස බලන්න, ලුණු මදි නම් ලුණු චුට්ටක් එකතු කරගන්න. මෙන්න මේ විදිහට අපිට පිළිගන්වන්න පුළුවන්. කැමති නම් මොඩින් කොත්තමල්ලි කොළ ටිකක් කරපිංච කොළ ටිකක් දාන්න පුළුවන්. මේ කරි එක හරිම ලස්සන පාටට තියෙනවා, ඒ වගේම හරිම රසයි. බත් එක්ක ඔයාලා කනව නම් මේ කරි එක විතරක් වුණත් ඇති. රොටි වර්ග, ආප්ප, ඉන්දියාප්ප, පරාට, චපාති වගේ දේවල් එක හොඳටම ගැලපෙනවා. ඉතින් ඔයාලට හදන්න යන්නේ හරිම පුංචි වෙලාවක්. ඕන කරන දේවල් ටික ඔයාලට ගෙදරින්ම හොයාගන්න පුළුවන්. ඉතින් හැමදාම එකම විදිහට බිත්තර රස විඳින්නේ නැතිව මෙන්න මේ වගේ වෙනසක් ඔයාලට කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.